අද ඩේලි ට්‍රිවියා අප්‍රේල් 5 වෙනිදා එක අපි කරලා බලමු කොහොම වෙයිද කියලා. පළවෙනි ප්‍රශ්නේ. Superman, Batman, Wonder Woman හැමෝම අයිති වෙන්නේ මොන එකටද කියන එක. බලනවා නම් DC Comics, Justice League, Avengers, Marvel, The Incredibles. දැන් ඒකත් කාටුන් සීරීස් එක. Suicide Squad කියන්නේත් DC එකේම තව සෙට් එකක්. A Drake is a male of what? මේක මට මතකයි. A Drake. මේක අහලා තියෙනවා කොහේ හරි. Drake කියන්නේ Swan ද? Swan ගේ male ද? A duck. කොහේ හරි අහලා තියෙනවා මේක. Drake is a male of what? Duck. What process powers the sun? Ooh, nuclear fission or nuclear fusion? Nuclear fission වෙන්න. Fission and fusion අර්ථයන් දෙකක්. අපි කියවලා බලන්න ඕන. Powers the sun, nuclear fusion. හතර. Which of these boxers never lost a professional match? Muhammad Ali පැරදිලා තියෙනවා. මයික් ටයිසන් දැන් කන කාපු නිසා ඒක පැරදීමක් කියලා සලකනවා. Floyd Mayweather Junior or Manny? මතක විදිහට ෆ්ලොයිඩ් මෙරිවෙදර් ජූනියර් විය යුතුයි. අන්බීටන් රෙකෝඩ් එකක් තියෙන්නේ. ෆයිට්ස් කීයද මතක නෑ, නමුත් පොඩි මතකයක් තියෙනවා මෙයා වෙන්න කියලා. කවදාවත්ම පැරදිලා නැති. පහ. The Matterhorn straddles the border between Switzerland and what other country? Matterhorn කියන්නේ ඔයගොල්ලන් ටොබ්ලරෝන්. දැන් ටොබ්ලරෝන් එකේ තියෙන වලහයි කඳු පන්තිය ගත්තොත් කඳු පන්තිය ඩිපික්ට් වෙන්නේ මැටර්හෝන්. එතකොට ටොබ්ලරෝන් එකේ මම හිතන්නේ මැනුෆැක්චරින් ස්විට්සර්ලන්ඩ් එක අයින් වෙන නිසා මැටර් ඒ කියන්නේ ඒ රූපයත් යොදා ගන්න බැරි ප්‍රශ්නයක් මම හිතන්නේ ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. මතකේ හරිනම් ඔස්ට්‍රියාව නෙවෙයි ඉතාලිය. මතකේ වැරදි. මැටර්හෝන් එක කියන්නේ තියෙන්නේ ඉතාලියයි ස්විට්සර්ලන්ඩුයි අතර. මම ඔස්ට්‍රේලියා හිතුනේ. කමක් නෑ. දැන් ආයි මතකයි. මැටර්හෝන් තියෙන්නේ කොහෙද කියලා. What day marks the beginning of Lent? ඒක දැන් නෑ, නමුත් මම හිතනවා Ash Wednesday කියලා. ඔය හරි මං අහලා තියෙන එක්ක රේඩියෝ ප්‍රෝග්‍රෑම් එක ලෙන්ට් ආරම්භය මේකේ කියලා Ash Wednesday කියන එක. Who direct The Godfather? අද ඒක ක්විස් ප්‍රෝග්‍රෑම් එකත් මේ ප්‍රශ්නේ ඇහුවේ මේ ඒ ඩිරෙක්ටර් එක නම නිකන් ඇහුවේ මේ Godfather මොකුත් කියන්නේ නැතුව නමේ මැදට තියනවා කියලා famous car manufacturing company එක නමක්. Francis Ford Coppola. අටවෙනි ප්‍රශ්නේ. ටෙක්සාස් හෝල්ඩම් පෝකර් සෙල්ලම් කරලා නැහැ. නමුත් අපි බලමුද පහ කියන එක. දෙකයිද? දන්නේ නෑ. ටෙක්සාස් හෝල්ඩම් පෝකර් කියන එක දන්නවා. පෝකර් ගේම නම් නිකන් මතක මුලින්ම පහක් බෙදෙනවා කියන එක. ටෙක්සාස් එකේ නම් දෙක. What happened near Williams, Russia in 2013 that was caught on camera? මොකද්ද වෙන්නේ නැත්තේ? හෝල්ඩ් කරන එකක්. මේක නම් හිතා ගන්න බෑ. අමුතු මෙහෙකට තියෙන මේක කියන එකකින්ද නෑ, huge meteor burning up in the atmosphere. මතකයක් නෑ. මේක නිකන් වෙන්න බැරි එකක් නේ. ඊට වඩා මේක වොල්කැනික් ඒ පැත්තේ වොල්කැනෝස් කියන එකක් මතකයක් නෑ කොහොමටත්. Which of these people were mauled by a tiger? Rudyard Kipling ඉන්දියාවේ හිටපු හින්දා එයාට යන්ද? රොයි හෝන්. රොයි හෝන් කියන්නේ කවුද කියන එක දන්නේ නෑ. එච්චරම හොඳ දවසක් නෙමෙයි. හතරයි හරි ගියේ. දන්න දෙකක් මං හිතන්නේ වැරැද්දුවා. Drake and Matterhorn. කමක් නෑ. මුලින් බලමු කවුද මේ රොයි හෝන් කියන්නේ කියලා. එහෙනම් අපි ආයේ ඊළඟ දවසේ හමු.